ධර්මානුශාසනා අද ධර්මානුශාසනාව පවත්වන දේශකයන්න් වහන්සේ අම්බලන්ගොඩ ගල්දුව ගුණවර්ධන යෝගාශ්‍රම වාසී පූජ්‍යපාද නා වූ යනේ අරිය ධම්ම ස්වාමීන් වහන්සේ. පින්වත්නි, ධර්ම ශ්‍රවණයට පෙර අපි පන්සල් සමාදන් වීමට নমස්කාරය කියමු. අවසරයි ස්වාමීනි. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံติ බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံติ ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံติ සංඝං සරණං ගච්ඡාමි တတိယံติ බුද්ධං සරණං ගච්ඡාමි တတိယံติ ධම්මං සරණං ගච්ඡාමි တတိယံติ සංඝං සරණං ගච්ඡාමි සරණාගමනං සම්පූර්ණං පානාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අතින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි ඉසරණේන සංඛින් අදං ධම්මං සාදු සංසුරක්ෂිතං කත්වා අප්පමාදේන සම්පාදේ සම්බං තස්සේ භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්සේ භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්සේ භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සම්ධම්මං මුනි රාජස්ස සුනන්තු සංඝ මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්සේ භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්සේ භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්සේ
භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස ආයුං ආරෝග්‍යං වන්නං සංඝං උච්චාකුලීනකං ප්‍රතියෝපත්තයන්තේන උලාරේ අපරාපරේ අප්පමාදං පසංසන්ති පුඤ්ඤකිරියා සුපණ්ඩිතා අප්පමත්සෝ උභෝ අත්තේ අභිගණ්හාති පණ්ඩිතෝ දිත්තේව ධම්මේ යෝ අත්තෝ යෝ චත්තෝ සම්පරායිකෝ අත්ථාභිසමයාදීරෝ පණ්ඩිතෝති පවුච්චතිති. සද්ධාවන්ත පින්නතුනි, තුන් ලෝකාග්‍ර වූ භාග්‍යවත් වූ අරහත් වූ සම්‍යක් සම්බුද්ධ දසබලධාරී සරුවක්ඛ රාජෝත්තමයන් වහන්සේ විසින් මේ ගාථා තුන ඇතුළු අප්‍රමාද සූත්‍රයේ දේශනා කොට වදාළේ සරත්නුවර ජේතවන මහා විහාරයේදී කුසල් මහ රජුගේ ප්‍රඥාවක් නිමිත්තෙනුයි. කුසල් මහ රජතුමා රටවල් පහකට අධිපති රජ කෙනෙක්. ඒ රජතුමා බුද්ධ ශාසනය ඇඳෙන ගත්තන් පසු දාස දෙවිතක් බුද්ධ වන්දනාවට යන්නක් ධර්ම ශ්‍රවණී කරන්නක් දිනපතා භාවනා කරන්නක් පුරුදු වී සිටිය. ඒ භාවනා කරන ඇතන් දවස්වලදී සිතට නැගෙන යම් යම් සංකල්පන සර්වඥන් වහන්සේ සමීපයෙන් විසඳ ගන්නවා. එක දවසක් ගිහින් ඇසුවා, ස්වාමීනි මං විවේකීව රජමාලිගාවේ මතුමාන්තලාවේ භාවනා කරද්දී මට මෙහිතක් පහළ වුණා. මේ මිනිසයන්ද මෙලව අර්ථයයි පරලොව අර්ථය දෙකම සාක්ෂාත් කරගන්න අත්පත් කරගන්න යම් කිසි ඒ පායන මාර්ගයක් තියෙනවද? මේකයි මගේ හිතෙන් ලැබුණු ප්‍රශ්න වශයෙන් ලැබුණු සංකල්පනාව. ප්‍රශ්නයක් වශයෙන් ලැබුණු සංකල්පනාව මේකයි කියලා ඇසුවා. සරුවඥන් වහන්සේගේ බොහෝම ලස්සනට විසඳා දුන්නා. අප්පමාදෝ කෝ මහරජ ඒකෝ ධම්මෝ උභවත්තේ සමදිගය තිත්තේ දෙත්ත ධම්මිකංචේ වත්තං සම්පරාය කංචත්තං. මහරජ, අප්‍රමාදයේ කියන එකම ධර්මය මෙලව අර්ථයයි පරලොව අර්ථයයි කියන දෙකම සාක්ෂාත් කරගන්න ඒකායන මාර්ගයයි කියන එක පහදා දුන්නා. ඒක තවදුරටත් උන්වහන්සේ පැහැදිලි කරන උපනිෂ උපමාවක් ඉදිරිපත් කළා. ජානිකානිච මහරජ ජංගමානානම් පානානම් පදජාතානි සබ්බානිතානි හත්්‍ය ප්‍රදේ සමෝධානං ගච්ඡති හත්්‍ය පදන්තේ සං අග්ගමක්කායතේ යදිදම් මහන්සත්තේන. එයමේකෝ මහරජ යේකේති කුසල ධම්මා සම්බේතේ අපමාද ප්‍රදේ සමෝධානං ගච්ඡanti. මෙන උපමාවකින් සංසන්දනය කොට පෙන්නවා. මහරජ, පාගමනින් ඇවිදින යම්තා සතුන් ඇතොත් ඒ සෑම සතුන් අතරින් එතාගේ පාසකාන ඇතුලේ අනි සෑම සතුන්ගේ පාසකාන් තබන්න පුළුවන්. එතාගේ පාසකාන විශාලයි. ඒ වගේ මහරජ, මෙලව දූනුවට පරලෝ සුගතියට සාන්ත නිවනට හේතු වෙන යන්තා කුසල ධර්ම සංඛ්‍යාත ධර්ම කොට්ටාසයක් ඇතොත් ඒ සියල්ලම අප්‍රමාද කියන එකම පදයට ඇතුළත් වෙනවා කියන එක තෝරලා දීලයි මේ ගාථා තුන පහදා දුන්නේ. ආයුන් ආරෝග්‍යං වන්නං සග්ගං උච්චාකුලීනතං ප්‍රතිවපත්තයන්තේන උලානේ අපරාපරි. මනුෂ්‍යයන් විසින් පතන දේවල් මෙතන කියවුණා. සෑම කෙනෙකුට අවශ්‍යයි දීර්ඝායුෂ, නිරෝගී සුව, ශරීර වර්ණය, එවාගෙම ස්වර්ග සැපය, උසස් වංශවත් ජීවිත, එවාගෙම ජවර දොරවල්, ඉඩකඩම්, යාන වාහන, ඇඳුම් පැළඳුම්, මිලමුදල්, සංවිධියේ මුතුමැණික් ආදී සාරධානය, එවාගෙම අමුදරුවන්, සේවක සේවිකාවන්, මේ ආදී සම්පත් අවශ්‍යයි. ඒ සම්පත් අවශ්‍ය නම් ඒවා සාක්ෂාත් කරගන්නත්පත් කරගන්න ඇති එකම මාර්ගය මේකයි. අප්පමාදම් පසංසන්ති පුඤ්ඤකිරියාසු පණ්ඩිතා. අප්‍රමාදව දන් දීම, සීල රැකීම, භාවනා කිරීම සහ සිත දියුණු කිරීම නියම මාර්ගයයි කියා පණ්ඩිතෝත්තමයන් වහන්සේලා දේශනා කරනවා. අප්‍රමාත්ව උභවත්තේ අධිගන්නාති පණ්ඩිතෝ. ඥානවන්තයා
අප්‍රමාදව කටයුතු කිරීමෙන් ඉවත් එළඹ සිටි සිහියෙන් කටයුතු කිරීමෙන් මේ සියල්ල සාක්ෂාත් කරගන්නවා. දිට්ඨේව ධම්මේ යෝවත්ථෝ යෝචත්ථෝ සම්පදායිකෝ අත්ථාදි සමයා ධීරෝ පණ්ඩිතෝති පවුච්චති. මෙලව ජීවුනුව පරලෝ සුගතියක් කියන දෙලෝ අභිවෘද්ධිය සලසා ගන්න යම් ධීරයෙක්ද ඒතනත්ත සැබෑම ඥානවන්තයෙක් කියනක දේශනා කොට වදාළා. දැන් අපි සලකා බලමු අප්‍රමාද කියන්නේ කුමක්ද කියන එක. මේක අපේ එදිනදා ජීවිතයේ අත්‍යවශ්‍ය ධර්ම කොටසයක්. මේ පින්වත් සංජිත් හෙට්ටිආරච්චි දොස්තර මහත්මයා උදේ පාන්දරක් මතක් කළා ස්වාමින් වහන්සේ මේ එදිනදා ජීවිතයේ අවශ්‍ය වෙන උපදෙස් ටිකක් ලැබුණොත් මැනවි කියලා. ඉතින් මේ අප්‍රමාද පදේ අපට පැහැදිලි කර ගන්නකොට ඉබේම අපේ ජීවිතයේ අවශ්‍ය උපදෙස් රාශියක් මතු කර ගන්න පුළුවන්. අප්‍රමාද කියන පදේ ඉස්සල පාදා දෙන්නේ ඉස්සර වෙලා පමාද කියන එක පදේ තෝරගන්නට ඕනේ. පමාද අපි ප්‍රමාදේ ප්‍රමාදේ කියලා බොහෝ සෙයින් කියනවා. පමාදෝති සති වස්සග්ගෝ. පමාද කියන්නේ කුමක්ද? සිහිය අමතක කිරීම, සිහිය මුදා හැරීම, සිහිය නිදල්ලේ හැරි හැසිරෙන දීම, එහෙම නැත්නම් සිහි නොකිරීම. කුමක්ද සිහි කළ යුතුවන්නේ? දාන, සීල, භාවනා හා දස පුණ්‍යක්‍රියා, දස කුසල කර්මපත ආදී යහපත් කටයුතු සදා සිහි ගැන්වීමයි මෙතන පමා වෙන්නේ. ඒ කළ යුතු යහපත් ප්‍රතිපත්ති ගුණධර්ම ගැන අමතක වීම තමයි සති වස්සග්ගෝ කියන්නේ. ඒ සතියේ මුදා හැරීම, සතියේ සංවර නොකිරීම, සතියේ උදා කරනව ගැනීම, සතිය අවදීන් තබා නොගැනීම, මේක තමයි ප්‍රමාදය. නේ ප්‍රමාදෝ අප්‍රමාදෝ. එසේ අමතක නොවේ නම්, එළඹ සිටි සිහියෙන් යුක්ත වේ නම්, අර දස පුණ්‍යක්‍රියා සඳහා, දස කුසල කර්මපත සඳහා, සිව්බඹ විහරණය සඳහා, යහපත් කරණීය ධර්ම, මංගල ධර්ම ආදී හිතසෝපනිස පවට්නා යහපත් කටයුතු සඳහා ප්‍රමාද නොවේ නම්, අමතක නොවේ නම්, එළඹ සිටි සිහියෙන් සිටී නම්, අවදියෙන් සිටී නම්, ඒකට කියනවා අප්‍රමාදය කියලා. මේක තවත් දුරට හඳුන්වනවා අබදානු පිටකයේ විභංග ප්‍රකරණේ කුද්දක වස්තු විභංග 1500ක් කෙලස් හඳුන්වන තැන ප්‍රමාදය කියන්නේ කුමක්ද කියන එක. තත්තකතමෝ ප්‍රමාදෝ. කාය දුච්චරිතේ, වචී දුච්චරිතේ, මනෝ දුච්චරිතේ, පංචසුවා කාමගුණේසු චිත්තස්ස වස්සග්ගෝ වස්සග්ගානුපදානං කුසලානං වා ධම්මානං භාවනාය අසක්කච්ච කිරේතා අසාතච්ච කිරේතා අනිත්‍යත කිරේතා ඕලීන වෘත්තිතා නිත්‍යත ඡන්දතා නිත්‍යත දුරතා අනාසේවන අභාවන අභෞලී කම්මං යෝ ඒව රූපෝ පමාදෝ පමජ්ජන පමජ්ජිතත්තං අයං උච්චති පමාදෝ. මෙන්න මෙහෙම තෝරලා දුන්නා බුදුරජාන් වහන්සේ. ප්‍රමාදේ ප්‍රමාදේ කියන්නේ කුමක්ද යනු, කයින් සිදුවෙන දුසිරිත, වචනින් සිදුවෙන දුසිරිත, සිතින් සිදුවෙන දුසිරිත පිළිබඳව. ඇස පිනවන, කන නැහැ දේව කය කියන මේ පසිඳුරන් පිනවන පංචකාම සම්පත් ගැන. චිත්තස්ස වස්සග්ගෝ. සිත මුදා හරිනවා. වස්සග්ගානුප්පදානං නැවත නැවතත් ඒවා කෙනෙහිමත් දුවවනවා. ඒවායින් සංවර නොකර හිටිනවා. හිත පාණිය නොකර සිටිනවා. එවේ ආගියන නොසිතා සිටිනවා. මෙන්න මේක ප්‍රමාදයක්. එපමණක් නෙමෙයි. දාන සීල භාවනාදී කුසල රැස් කිරීමේදී අසක්කච්ච කිරීතා. නුසකස් කොට අගෞරවයෙන් ආවට ගියාට කරනවා නම් මේක ප්‍රමාදයක්. අසාතච්ච කිරීතා. නිතර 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 කුසල නොකරනවා නම් ප්‍රමාදයක්. අනිත්‍යත කිරීතා. කුසලයක නිමාව දක්වා නොයදෙනවා නම් ප්‍රමාදයක්. ඕලීන වෘත්තිත කුසල කිරීමට පමා වෙනවා නම්, මැලි වෙනවා නම් ඒක ප්‍රමාදයක්. නික්කිත ඡන්දත කුසල කිරීමේ කැමැත්ත අත්හරිනවා නම් ප්‍රමාදයක්. නික්කිත දුරත කුසල කිරීමේ උත්සාහය වීර්ය අත්හරිනවා නම් ප්‍රමාදයක්. අනාසය වෙන ආදරයෙන් කුසල නොකිරීම ප්‍රමාදයක්. අභාවන නැවත නැතු කුසල නොකිරීම ප්‍රමාදයක්. අභවලේ කම්මං බහොල වශයෙන් නැවත නැවත කුසල නොකිරීම ප්‍රමාදයක්. හේව රූපෝ පමාදෝ පමජ්ජනා පමජ්ජිතත්තං. මෙන්න මේ කියන්නේ ප්‍රමාදය. ප්‍රමාද වෙන ආකාරය, ප්‍රමාද වෙන බව තමයි ප්‍රමාදේ කිව්වේ. ඒකේ අනිත් පැත්ත අප්‍රමාදේ. අප්‍රමාදේ හඳුන්වනකොට හඳුන්වන්නේ මෙහෙමයි. අර කාය වාක් මනෝ තිදොලින් සිදුවෙන දුෂ්චරිතයන් ගැන හිත මුදා හරින්නේ නැහැ. හිත නිදල් නැහැ කියන දෙන්නේ නැහැ.
නිතරම හිත පාලනය කර ගන්නවා, සිහියෙන් යුක්ත වෙනවා. පාපයක් කරන්න ආවත් වහා මේකෙන් අති මිදීමද ප්‍රතිමන්ත වෙනවා. ඒ වගේම පස්කම් සැපම ගැන සිත සිතා ඉන්නේ නැහැ. ඒ තමාත් ලැබෙන ධාර්මික පස්කම් සැපපව කුසල සිතින් කරන්න පුරුදු වෙනවා. ඒකත් අප්‍රමාදයක්. ඒ වගේම කරන කුසලයේ දාන සීල භාවනාදී කුසලයේ සක්පච්චකිරියත් බොහෝම සකස් කොට ගෞරවයෙන් සැලකිල්ලෙන් කරනවා. ඒක අප්‍රමාදයක්. ඒ වගේම සාපච්චකිරියත් නිතර කුසල සිත පහළ වෙන හැටියට යෙදෙනවා. නිත්‍යිත කිරියත් පින්කමක් පටන් ගත්තනම් කවරෝ නිමාව දක්වාම යෙදෙනවා. ඒකත් අප්‍රමාදයක්. අනුවලිය නමුත්ිතා කවදාහත් පින්කම් කරන්නේ අලිමෙලි වෙන්නේ නැහැ, පසුබටවන්නේ. ඒකත් අප්‍රමාදයක්. අනිත්‍යිත චන්ද්‍රතා කවදාහත් කුසල් කිරීමේ කැනත් අත්හරින්නේ නැහැ. ඒකත් අප්‍රමාදයක්. අනිත්‍යිත දුරතා කුසල් කිරීමේ උත්සාහය වීරිය කවදාහත් ලිහිල් කරන්නේ අත්හරින්නේ නැහැ. ඒකත් අප්‍රමාදයක්. ආශේවන බොහොම ආදරයෙන් කුසල් කරනවා. ඒකත් අප්‍රමාදයක්. භාවනා නැවත නැවත කුසල් කරනවා. ඒකත් අප්‍රමාදයක්. බහුලීකම්මන් බොහෝසෙන් කුසල් කරනවා. ඒක අප්‍රමාදයක්. මෙන්න මේ කියන ආකාරයෙන් අප්‍රමාදයේ බුදුරජාන් වහන්සේ දේශනා කළා තියෙනවා. දැන් අපි සලකා බලමු, එදා සරුවඥන් වහන්සේ මේක දේශනා කළේ රජ කෙනෙකුටයි. ඒ රජතුමාට දේශනා කළා නම් අනිත් රටවැසියන්වත් ලෝවැසියන්වත් සෑම දිනකම සාධාන දේශනාවක් පිළි යුතු වෙනවා. එනිසා ඒ රජතුමාටත් මේ අප්‍රමාද වෙන්න උපදෙස් දුන්නා වගේ දැන් අපි ජීවිතය ගැන සලකා බලනකොට අපේ මාධ්‍රී යුතු අයයි. ඒ මොකද බුදුරජාන් වහන්සේ දේශනා කළ තියෙන සිව් දිගින් ශාල ගල් පරවත හතරක් පෙරණීගෙන එනකොට අස් ගවමාචාදීන්ද දේවල් දොරවාද මිනිස්යන් ඔක්කොම සුණු විසුණු කරගෙන පෙරළී එනකොට දෙරෙන තනක් නැහැ. එදා බුදුරජාන් වහන්සේ කොසල රජුගෙන් ඇහැවා, කොහොමද මහරජෙහිම වෙලාවේ බේරෙන්නේ? අනේ ස්වාමීන්, එතකොට වෙන බේරෙන ක්‍රමයක් නෑ. ශූරංගසෙනගෙන් බේරෙන්න බෑ, මන්ත්‍ර ශාස්ත්‍ර බලයෙන් බේරෙන්න බෑ, අහසින් යන ක්‍රමයක් නෑ. ඔක්කොම තැල්ලා පොඩි වෙනවා. ඒ වෙලාවට තියෙන්නේ අඤ්ඤත්‍ර ධම්මචර්ය සමචර්ය. ඒ කියන්නේ ධර්මයේ හැසිරීම, සීලවන්ත වීම හැර කරන දෙයක් නෑ. අන්න ඒ වගේ දැන් අපේ ජීවිත ගැන බැලුවාම අපි ඉර පයවුවා, ඉර බහලා යනවා. මේ උපන්දාපතන් අපි මේ ජෙලි ජෙලි යනවා. අපි මේ දහදා යන අස්තයට යනවා. ඒක නුවණින් කල්පනා කරන අපට හොඳට පැහැදිලි වෙනවා. එතකොට අපි ජීවිතය ගත කරන්නේ ජීවන ජීවිතයක්. හැමදාම කියන ජීවිතයක් නෙමෙයි. ඉතින් ඒක අපට හොඳට තේරුම් ගන්න පුළුවන්. ඒ නිසා මේ ජීවන ජීවිතයෙන් නොගෙවෙන සැපයක් අපි හදා ගන්නට ඕනේ. ඒ වගේම දිරන ජීවිතයෙන් නොදිරන සැපයක් අපි හදා ගන්නට ඕනේ. මැරෙන ජීවිතයෙන් නොමැරෙන සැපයක් අපි හදා ගන්නට ඕනේ. ශෝකවන ජීවිතයෙන් නිස්සෝකී සැපයක් අපි හදා ගන්නට ඕනේ. හඬන වැළපෙන ජීවිතයෙන් අපේ නොහඬන මේ ශක්තියක් හදා ගන්නට ඕනේ. කායික දුක් විඳින අපේ ජීවිතයෙන් කායික සැපයටපත් වෙන සැපයක් හදා ගන්නට ඕනේ. මානසික දුම්නස විඳින අපේ දුම්නසක් නැති තත්ත්වයක් හදා ගන්නට ඕනේ. දැඩි ආයාස විඳින සිදුන අපට ආයාස නොවිඳින්න අපේ මඟ හදා ගන්නට ඕනේ. කැමති කැමති දේ සිද්ධ නොවන සුළු අපට කැමති දේ සිදු කර ගැනීමේ ශක්තිය හදා ගන්නට ඕනේ. ඒ වගේම කොටින් කියනවා නම් පංච උපාදානස්කන්ධයක් පරිහරණය කරන අපට එයින් අත මිදීමේ උපායක් මේ ටික කාලය තුළ හදා ගන්නට ඕනේ. ඒ නිසා තමයි බුදුරජාණන් වහන්සේ බොහෝ වාරවල, මම එතන දහස් ගණන් වාරවල ප්‍රකාශ කළා තියෙනවා, සුගතෝ වාදී කියලා ආවාදයක්. දුර්ලභෝ භික්ඛවේ බුද්ධෝපාදෝ ලෝකස්මි. මහණෙනි, බුද්ධෝත්පාදයේ ලොවේහි දුර්ලභයි. දුර්ලභව manussත් පැටිලාභෝ. බුද්ධෝත්පාද කාලයක් ඇති කලෙම මිනිසක් බව ලැබීම දුර්ලභයි. දුර්ලභා කන සම්පatti අඳගොළු බිහි උම්මත්තක මන්ද බුද්ධි කාංග විකල වැනි අවස්ථාවලින් තොර වාසනාවන්ත ජීවිතයේ දුර්ලභයි. දුර්ලභා පම්බඤ්ඤා ශාසන පැවිදේ දුර්ලභයි. දුර්ලභං සද්ධම්ම සවණං බුදුබණහන් ලැබීම දුර්ලභයි. දුර්ලභෝ සප්පුරිස සංසේවෝ කල්‍යාණ මිත්‍ර සම්පත්‍ය ආශ්‍රේ දුර්ලභයි. ඒ සියල්ල දැන් එක්කාසු වෙලා ඇති බැවින් අප්‍රමාදේන භික්ඛවේ සම්පාදේත මානෙමි එළඹ සිටි සීනුවදී පිළිවෙත් සම්පාදනය කරත්වා කියලා දිනපතා දවසට තුන් විටක් දැගෙන දේශනා කරනවා. මේන් අපට පැහැදිලි වෙනවා අපේ සම්පත් ලබාගෙන තියෙනවා. බුද්ධෝත්පාද කාලයක වාසනාවන්ත මනුෂ්‍ය ජීවිත අපි ලබාගෙන තියෙනවා. එවාගෙම සද්ධර්මයේ ලබාගෙන තියෙනවා. කල්යාණ මිත්‍ර සම්පත්‍ය අපට ලැබිලා තියෙනවා.
දැන් අපි මේ අවස්ථාවෙන් නිසි පල ගන්නට නම් අප්‍රමාද වන්නට ඕන. කොහොමද අප්‍රමාද වෙන්නේ කියන එකට තෝරා ගන්න. බෞද්ධයෙක් විසින් පැවැත්විය යුතු ධර්මතා රසක් තියෙනවා. ඒවට අපි කියන ආචාර ධර්ම කියලා. සාර ධර්ම කියලාත් කියනවා. බෞද්ධ සාර ධර්ම කියලාත් කියනවා. අපි උදේ පාන්දර නැගිටිනකොට අපට පුළුවන් හිතේ අදිෂ්ඨානයක් කරගන්න. මෛත්‍රී සාගත නැත්නම් කරුණා සාගත මුදිතා සාගත උපේක්ඛා සාගත එවාගේ යහපත් බ්‍රහ්ම සිතිවිලි හදාගෙන අපට උදයවද වෙන්න පුළුවන්. අපි උදයවදන කොට එතනවා මාමේ මිදාගනේ කිය ඇඳ සකස් කළාට සූපත් වෙත්වා කැටියෙන් හිතන්න පුළුවන්. එවාගේම අද දවසේ නැගිටිනාට සූපත් වෙත්වා අද දාසේ මට සම්මුඛ වෙනාට සූපත් වෙත්වා අද දාසේ නම සතර සංවර සීලය කියන තමන් රක්නා පංච සීලය ඉන්ද්‍රිය සංවරය මේවා මනමින් ආරක්ෂා කරගින්න මේ කියලා තමන්ම තමන් අදිෂ්ඨාන කරගන්නවා. ඒ වගේම තමාගේ ශාරීරික කටයුතු කරන වෙලාවේදී දත් මැදීම, මූණ සේදීම, ඇඟ සේදීම, ඇඳුම් ඇඳීම ආදී හැම කටයුත්තකදීම අර වාගේ යෝනිසෝ මනසිකාරයේ ලැබෙන හැටියට පවතින හැටියට හිත පුරුදු කරගන්නවා. උදේ පාන්දරම නැගිට ගමන් තමන්ගේ හිත කුසාසිතින්ම හදාගන්නට අදිෂ්ඨාන කර ගැනීම ඉතා වැදගත් සාර ධර්මයක්. ඒ කොහොමද මේ විදිහට මෙත් සිතින් හරි බුදුගුණ මනසිකාරයෙන් හරි දවස ආරම්භ කරනවා. ඒකම තමන් සමාදන් වන සීලය, පංච සීලය, හරි ආදී වස්තුමක සීලය, අනිත්‍ය සීලය තමන් බුදුන් වන තැනට සපක් වී ගෞරව සම්ප්‍රයුක්තව බුදු පාන දැල්වලා පංච සීලය හරි සමාදන් වන සීලය සමාදන්ව බුද්ධ වන්දනා කොට සුවල්ප වේලාවක් මෛත්‍රී භාවනාවෙනි භාවනාවක දෙන්නට මොනේ. මේ තමයි දවසේ ආරම්භය. මේ බෞද්ධ ජීවිතයක අවශ්‍යවශය මුල කිරීම දවසේ. ඊළඟට දවසේ කරන සෑම කටයුත්තකදීම ගෙදර පිරිසත් එක්ක අසල්වාසීනුත් එක්ක තමන්ගේ කටයුතු අර සීලේ ආරක්ෂාවෙන් හැටියට එවාගෙම කුසාසිතින් පවත්වන හැටියට අපි අප්‍රමාද වෙන්නට ඕනේ. දැන් අපේ දෙමව්පිය අපට කුඩා කාලේ උගන්වනවා දෙමව්පියන් වඳින්න කියලා දරුවන් විසින්. ඉතින් දරුවෝ බොහොම ගෞරවයෙන් පෙරලි පෙරලිය වඳිනවා. හැබැයි ඒ දරුවෝ ටිකක් දැන තේන වාසතින කොට හොඳ උසස් අධ්‍යාපනයක් ලැබන කොට දෙමව්පියන් දෙන්නට නැමෙන්න අමාරුයි. දැමෙන්න අමාරුයි බොහෝ දිනාට බොහෝ දරුවන්ද. එතකොට සමාත අම්මේ තාත්තේ මම යනවා කියලා නම් මිස වඳින්නේ නැහැ අතුස්සලේම සමාර වෙත. ඒක ලොකු මාධිකම ඒක ප්‍රමාදයක්. අපි දෙමව්පියන් දෙන්න ඇර අපට පිහිට වෙච්ච දෙවි කෙනෙක් වෙන්නේ නැහැ. නිසා දෙවියන්ට වඩා බ්‍රහ්මයන්ට වඩා මුලින්ම අපට උපකාර වුණේ මව්පිය දෙදෙනා වහන්සේ. නිසා අපි කොච්චර ජනමුතු වුණත් කොච්චර වයස්ගත වුණත් දෙමව්පියන්ගේ දෙපා මුල නල තබා වැඳලා දෙමව්පියන්ගේ මහදිරි ආශිර්වාදය ලැබීම අපේ සාර ධර්මයක්. ඒ කියන්නේ දෙමව්පියන් වඳිනකොට මොකද වෙන්නේ? දෙමව්පියන්ගේ හද සංතානේ පුදුමාකාර කරුණාවක් අවදි වෙනවා. මෛත්‍රියක් අවදි වෙනවා. ඒ ඇත්තන්ගේ වචනින් නිකුත් වෙන වචන බොහෝම මෛත්‍රියෙන් පිරිපුන් වචන වෙනවා. අව්‍යක්ත මව්පිය කෙනෙක් වුණත් ඒ වෙලාවට පුදුමාකාර සුහවෘද දරුවන්ට ආශිර්වාද කරන වචනින් නොකියව හිත තුලින් හරි ආශිර්වාද කරනවා. ඒක දරුවන්ගේ දියුණුවට විශාල පිටක් වෙනවා. එනිසා කුඩා කාලයේ මෙන්ම තරුණ වයසේදීත් වැඩිහිටි වයසේදීත් අපේ දෙමව්පියන්ද අර වගේම ගෞරව කිරීම අපේ දිනදා ජීවිතයේ අත්‍යවශ්‍ය සාර ධර්මයක්. එවගේම දෙමව්පියන් ඉදිරියේ නැත්තම් වැඩිහිටියන් ඉදිරියේ අපි හැසිරීම අර බෞද්ධ චාරිත්‍රානුකූලව පැවැත්වීම ඉතා වැදගත් දෙයක්. ඒ කියන්නේ දෙමව්පියන් ඉදිරියේ මේ අසංවර කවදාකවත් වාඩි වෙන්නේ නැහැ. අසංවර උස්සමින් hina වෙන්නේ නැහැ. අසංවර හඬ නගා කතා කරන්නේ නැහැ. දෙමව්පියන් අගෞරවයක් වෙයි කියලා. කොයි වෙලාවකවත් දෙමව්පියන් ඊතර හිතුමක් නොවන හැටියට දෙමව්පියන් වෙත කරුණාව මෛත්‍රිය ඇති වෙන හැටියට පැවැතීම දරුවන්ගේ සාර ධර්මයක්. දෙමව්පියන් නමුසෙන් උපදෙස් දෙන දෙයක් නෑ. දෙමව්පියන්ගේ අද సంతානයේ මුල් බැසගෙන තියෙනවා දරුවන් ගැන හෘදයාංගම මෛත්‍රිය, කරුණාව. නමුත් මේ දෙමව්පියනොත් ඒ වගේම හිතන්නට ඕනේ මේ දරුවන්ට සුභ සිද්ධිය පිණිස කරුණු පහකින් සලකන්නට තියෙනවා. දරුවන් පාපානිවාරෙන්ති. ස්වල්ප වූද පාපයක් නොවන හැටියට දරුවන් වළක්ව ගන්නට ඕනේ. සමාත දරුවන් දෙමව්පියන්ද රහසෙන් අකුසල් කරන්න පුළුවන්. මත්පැන් බීම ආදී නොයෙක් අනවශ්‍ය දේවල් පුරුදු කර ගන්න පුළුවන්. යම් හේකින් ඒවා දැනගත ගමන් දෙමව්පියන් ඉක්මන් වෙන්න හොඳ නෑ. දෙමව්පියන් ඉක්මන් නොවිය මොකද කරන්නේ? බුදුරජාණන් වහන්සේගේ මුහුණ බලන්න ඕනේ. අපේ බුදුරජාණන් වහන්සේ මෙහෙම අවස්ථාවල කොහොමද අපට උපදෙස් දෙලා තියෙන්නේ?
බුදුරජාණන් වහන්සේ ඕනෑම ධාමරික කෙනෙකුට ඕනෑම අසංවර කෙනෙකුට බුදුබණ පදයක් කියන්නේ ඉස්සර වෙලා ඒ අපේ හිතට මෛත්‍රිය යවනවා. දැන් දෙමෝපියන් යදසන්තානි මෛත්‍රී පිළිලා තියෙනවා. ඒ නිසා දෙමෝපියන්ට පුළුවන් ඒ තමන්ගේ දරුවා ඉදිරි ඉන්නේ ඇති හිතාගෙන මෛත්‍රී කරන්න. මෛත්‍රී කළ හිතින් කතා කරන්න පුරුදු වෙන ඉස්සර වෙලා. මේ දරුවා නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා. මේ දරුවා මත්පැණින් වළකීවා පස්පැණින් වළකීවා. මේ දරුවා කරුණාවන්ත වේවා මෛත්‍රී සහගත වේවා. එවාගේ වැඩිහිටියන් ගෞරව කරන්නෙක් වේවා. ඔය ආදි වශයෙන් තමාට අවශ්‍යදී නැවත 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 හිතමින් ඒ දරුවාට මෛත්‍රී චිත්ත තරංග විහිදුවන්නට ඕනේ. ඊට පස්සේ යම් කිසි වෙලාවක කෑම බීම අරගෙන බොහොම සංසුන් වෙලාවක් සැලකලා ඒ දරුවා සමීපයට කැඳවලා බොහොම ආදරයෙන් ආවාද දෙන්නට ඕනේ. එතකොට ඕනෑම දරු කෙනෙකුගේ හදසන්තාන උණු වෙලා ඒ ආවාද පිළිගන්නවා. කවදාහරි වරදක් වුණු ගමන්ම ඒකට කිපිත වුණොත් ඒ දරුවන් තවත් නපුරු වෙනවා රෞද්‍ර වෙනවා. ඒක නිසා දරුවෙකු වුණත් එහෙමයි. දැන් ස්වාමි භාර්යයන් අතරත් ඒ වගේ තමයි. ස්වාමි භාර්යයන් අතර බොහෝ සෙයින් ඔවුනුන් අතර යම් යම් දුර්වලකම් ඇති වෙන්න පුළුවන්. ඒවා එකපාරටම අර පොල්ලෙන් ගහන්න වගේ කතා කරන්නේ නැතුව ඉස්සර වෙලා තමන් හිත හදාගන්න ඕනේ. තමන්ගේ හදයේ මෛත්‍රියෙන් පුරව ගන්න ඕනේ. මේ බලින්නම් බුදුන් වහන්සේ පැහැට ගේනලා බුදුන් ඇඳලා තමන් මෛත්‍රී වඩලා හරි හිත හදාගෙන තමයි කතා කරන්න ඕනේ. කතා කරන් ඉස්සර අර වගේම මෛත්‍රී කරලා ඉතින් ඉතට කතා කරන්න ඕනේ. මේ වැරද්ද කරනා නේද? මේක හිතින් අත්හැරගන්න මම මේ ගැන කරුණාවෙන් කියනකොට ඒක හදසතුලින්ම පිළිගන්න. ඔය වාගේ හිතින් හිතට කතා කරලා ඕනේ. සුදුසු වේලාවක් සලකාගෙන ඕනේ. ආවල් දෙන්න අනුශාසනා කරන්න. ඒ වගේම ජීවත් වෙන අපි සෑම දෙනාම රහතන් වහන්සේලා නෙමෙයිනි. රහතන් වහන්සේලා නොවන නිසා ගිහි බෞද්ධයන් අතරේ නානා ප්‍රකාර අඩුපාඩුකම් දකින්නේ ඇහෙන්න පුළුවන්. එම අවස්ථාව ඉක්මන් නොවේ අඹු සමයන් ඇටියට ඕනුවන්ට හෘදයාංගමම මෛත්‍රී කරලයි ඒව හදාගන්න තියෙන්නේ. එහෙමනම් ඒ gedere සැබැවෙම දෙවියන් වාසය කරන දෙවියක් හදේ නිවසක් හා සමානයි කියලා බුදුරජාණන් වහන්සේ අපට දේශනා කළා තියෙනවා. ඒ කියන්නේ දේවෝ දේවියා සබ්බින් සංවසති කියලා තියෙනවානේ දේශනාවේ. දෙවි කෙනෙක් වගේ තමයි පංචශීල රකින බෞද්ධයා. එවාගෙම දිව්‍යාංගනාවක් වගේ දෙමයි පංචශීල රකින බිරිඳ. මේ දෙන්න හොඳට පංචශීල රකිනවා පමණක් නෙමෙයි ඕනෝන් කෙරෙහි මෛත්‍රිය, කරුණාව, දයාව, අනුකම්පාව, ඉවසීම, මෛත්‍රියේ කයින් කරන උපස්ථාන, මෛත්‍රියේ වචනයෙන් කරන උපස්ථාන, මෛත්‍රියේ සිතින් පැවැත්ම කියන මේ දෙයට ඕනෝන් වෙත මෙත් සිත පවත්නකොට ඕනෝන් අතර කවදාකවත් මතභේද ඇති වෙන්නේ නැහැ. අර නකුල මාතා, නකුල පිතා පිළිබඳ චරිත කතා පින්නතුන් අහලා ඇති. අවුරුදු 7 පටන් ඒ අසු දෙන්න කවදාකවත් ඔවුන් අතර මතභේදයක් නැතුව බොහෝම සමගින් ජීවත් වූ හැටි එම නකුල පිටු සූත්‍රයේ සඳහන්ව පවතිනවා. ඒ වාගේ අඹ සමියන් අතරත මතභේදයක් ඇති නොවෙන්නේ ඔවුන් අතර ගැටුමක් ඇති නොවෙන්නේ නම් අපේ මේ කියන උසස් ගුණ යෙහෙවත් මෛත්‍රිය, කරුණාව, සුහදතාව, ඒ වාගේ ඉවසීමේ ශක්තිය පුරුදු කර ගැනීම බෞද්ධ සාර ධර්මයක්. ඒක තාම අවශ්‍යයි අපට දිනදා ජීවිතේට. දැන් ගෙදරින් පිටත් වෙන්න ඉස්සරහ බුදුන් වැඳලා මෛත්‍රී කරද්දී ඔවුනොන්ට මෛත්‍රී කරලා තියාගන්න ඕනේ. ඒතකොට මුළු දවසම ඔවුනොන් අතර ඇති වෙන්නේ කරුණාවෙන් මෛත්‍රියෙන් පිරිච්ච සිටිවිලි වචන තරතුන්. ඒතකොට අපේ නිවසේ පිටින්ම වාසනාවන්ත නිවසක් වෙනවා. මේවා සාර ධර්මයි. ඔක්කොම අප්‍රමාද ප්‍රදේට අයිති. ඊළඟට දරුවන් ගැන වුණත් ස්වාමියා විසින් බිරිඳට වුණත් බිරිඳ විසින් ස්වාමියාට වුණත් යම් යම් කාරණා කීමේදී මෛත්‍රී වචී කර්මයෙන්ම කතා කරන්නට ඕනේ. බුදුරජාණන් වහන්සේ උපදේශ දීලා කියනවා යම් කිසි වරදක් ගන්න උපදේශ දෙනවා නම් කරුණු පහකින් යුක්ත වෙන්න ඕනේ. මොනවද? කාලේන වක්කාමිනෝ අකාලේන, භූතේන වක්කාමිනෝ අභූතේන, සංනේන වක්කාමිනෝ පරුසේන, අත්ථ සංහිතං වක්කාමිනෝ අනත්ථ සංහිතං මෙත්ත චිත්තෝ වක්කාමිනේ දෝසන්තරෝ. මේ බුද්ධ වචනයක්. යම් කිසි කෙනෙකුට ආවාදයක් කරනවා නම්, අනුශාසනාවක් කරනවා නම් සුදුසු වේලාව තෝරගන්නට ඕනේ. හැම වෙලාවෙම කියන්නේ ගොත් ඒක තමන්ට අපහසුතාවක් වෙනවා. ඒ කාරණේ ඉස්සන වේ යනවා. ඒ කියන්නේ හිත නිබුණු, සංසිඳුණු, නිස්සංසල වේලාවක් අල්ලගන්නට ඕනේ. ඒ කාලේන වක්කාමිනෝ අකාලේන, භූතේන වක්කාමිනෝ අභූතේන සිදු වෙච්ච දෙයක් ගැනම ඕනේ සාකච්ඡා කරලා අවවාද දෙන්න. ඒක බොරුවක් නෙමෙයි. නැත්තම් ආරංචි මාත්‍රයෙන් කියන්නේ කියොත් අතවරි දෙනවා. ඒක නිෂ්පලය අනුශාසනාවක් වෙනවා. සම්පේනවක් කාමිනෝ පරුසේන, ඒ සඳහා පාවිච්චි කරන වචන බොහොම මුරුදු වචන.
බොහොම මුරුදු වචනම වෙන්න ඕනේ. නපුරු වචනින් නොකියුතු වෙනවා. අත්ථ සංහිතං වක්ඛාමිනෝ අනත්ථ සංහිතං. ඒ කියන්නේ හිත වැඩ පිණිසම කියන්නට ඕනේ. ඒ ඇත්තට මෙලවට පාළුවට හිතසෝ පිණිසම කියන්නට ඕනේ. අහිතක් අවදක් නොවන පිණිස. අනිත් කල තමයි මෙත් චිත්තෝ වක්ඛාමිනේ දෝසන්තරෝ. හද තුල තරහක් තබා නොගෙන හෘදයෙන්ම මෛත්‍රිය යුතුව ආවාද දෙන්නට ඕනේ. මෙන්න මේ කාරණා පහ ගිහියෝ පැවිදිවෝ අනුගමනය කරනවා නම් අවදාකවත් ඕනුවන් අතරට ගැටුම් ඇතිවන්නේ නැහැ. එනිසා මේ ඉවසීම වාගේම මෛත්‍රියෙන් කටයුතු කිරීම, මෛත්‍රී වචන පාවිච්චි කිරීම බෞද්ධ සාර ධර්මයක් එදිනෙදා අපට අතිශයින්ම පිහිට වෙන ධර්මතාවක්. තිරිසන් සතාට උනත් නපුර වචනෙන් කතා කළොත් ඔහු නපුරු වෙනවා. අර නන්දිවිසාර ජාතක දේශනාවේ තියෙන බොහොම ලස්සන සිද්ධියක්. නන්දිසාර කියන්නේ අපේ බෝධිසත්වයන් වහන්සේ වෘෂභ රාජයේ කියලා හිටියා. හරිනේයි. එකම බ්‍රාහ්මණයෙක් මේ වෘෂභ රාජයා පෝෂණය කෙරෙවි. කන්දවත් දීලා හොඳින් සංග්‍රහ කරන නාවලා. ඉතින් මේ වෘෂභ රාජයාට මිනිස් වශයෙන් කතා කරන්න පුළුවන්. ඒක බෝසතුන් වහන්සේගේ පිළිතන දෙයක් නේ. නියත ඉවරන ලැබුණාන් පස්සේ තිරිසන් උනත් මිනිස් වශයෙන් කතා කරන්න පුළුවන්. ඉතින් ඒක දාසක් මේ වෘෂභ රාජයා හිතුවා මට උපකාර වෙන මේ පියා මගේ පිය කෙනෙක් වගේනේ. මං එතුමාට ලාභයක් ලබා දෙන්න ඕනනේ. මං එතුමාගෙන් සංග්‍රහ ලැබුව නිසා කියලා දාසක් කිව්වා පියාණෙනි මං උපදේශයක් දෙන්නම්. මේ රටේ පොහොසත් කෙනෙක් ළඟට ගින් ඔට්ටු අල්ලන්නේ මගේ නන්දි විශාල ගල් පැටව කරත්ත 500ක් පළමු කරත්ත ළඟට කෙළවර කරත්තේ නැහැ ඒක හුස්මට අදිනවා කියලා ඔට්ටුවක් අල්ලන්නේ. එමනම් කවුරු 1000කට ඔට්ටු අල්ලන්නේ කිව්වා. ඉතින් මේ බ්‍රාහ්මණය පුදුම වෙලා මිනිස් රසින් කතා කියන ගැන ඉතින් මේක ප්‍රසිද්ධියේ ප්‍රකාශ කළාම භවුරුත් එක්කාසු වුණා. එක බ්‍රාහ්මණයෙක් මේකට එසේ නොකන එකේ කියලා ඔහු ඔත් ඇල්ලුවා. අන්තිමේදී එවගේ කරත්ත 500ක් බඩු පටවල ගල් පටවල ඉතින් විශාල සෙනගක් එක්කාසුලා හිටියා. විශාල සෙනගක් දකින්න මේක පුදුම දෙයක්. එක හරකෙ කොට කරත්ත 500ක් පළමු කරත්ත තිබුණු තැනට අන්තිම කරත්ත අදින හැටියට අදින්න පුළුවන් කෙන එක හුස්මි. ඒක කරන්න පුළුවන් කියලා බලන්දාව බොහෝ සෙනගක්. ඉතින් මේ විදිහට විශාල උත්සවයක් වගේ සැරසී තිබුණ වෙලාවේ මේ බ්‍රාහ්මණතුමා මොකද කළේ? අර තාම සුහද. එයාගේ බොහෝම කීකරු. බොහොම හීනේ. මේ වෘෂභ රාජයාට නපුරු වචනයක් කිව්වා. අදපන් කූට ගුණා කියලා. කූට කියන්නේ කුළු ගුණා කියලා. මේ වෘෂභයාට කේන්ති ගියා. තරහව. ඒ නිසා හෙල්ලුනේ නැහැ. දෙපා හෙල්ලුවේ නැහැ. අන්තිමේදී සෑහෙන වෙලාවක් බලා හිටිය කිසි කෙනෙකුට දකින්න බැරි වුණා කරත් අද නැති. අන්තිමේ මොකද සිද්ධ වුනේ? මේ අසරණ බ්‍රාහ්මණයා සංකාවන 1000කින් පැරදුනා. ඉතින් දැන් හරකලේලා දෙනල්ලා තිව්වා. පස්සේ හැන්දෑවේ මේ වෘෂභ රාජයාගෙන් කිව්වා පියාණෙනි මොකද කනගාටුයි? ඇයි දරුවෝ මට ඔබගේ වචනේ නිෂ්ඵල වුණානේ? මට 1000ක් අලාභත් වුණා, මම ආඥාවකුත් වුණානේ. ඉතින් එහේවා පියාණෙනි, ඇයි මට අරම කතා කෙරේ? මම කවදාත් කුළු වැඩක් කරාද? කුළු ගොන් වැඩක් කෙරුවේ නෑනේ මම. ඇයි මට එහෙම කතා කෙරේ? ඔබතුමා කිව්වනම් අනේ පුතා මේ කරත් ඇඩපන් කියලා මං අදිනවනේ. ඒක නිසා පියාණෙනි කතා කරනකොට කාරණනොත් සතේකට උනත් මුරුදු වචනේ මෛත්‍රී වචනේ කතා කරන්න පුරුදු වෙන්න කිව්වා. ඔබ සංකේත ධානවනම් දැන් කවම 2000ක තොට්ටුවල්ලන්ද මම ඉන්නම් අදින්ද. පස්සේ ඉතින් විශ්වාසවන්ත වෙලා ආයම කවම 2000ක තොට්ටුවල්ලා අර වගේම විශාල සෙනගක් එක්කාසු වුණා. අන්තිමේදී මොකද මේ වෘෂභ රාජයා කිසිම මේ ප්‍රමාවක් නැතුව ඒ කියන්නේ වෘෂභ රාජයා හොඳට සූඳ පැනින් නාවල ආභරණ පළඳල අංගොලට මාලට මේක ආභරණ පළඳල මේ සතාගේ ඉසත් පිටක් අතගාලා කිව්වා අදපම් පුතා මේ කරත්ත 500 කියලා. පුදුම ශක්තිය කිසිම මහන්සියක් නැතුව එක හුස්මටම කරත්ත 500ක් දැනේ. මේක දැකලා මේ සොල්ව හරහඳ දුන්නා. මේ සතාගොසට වඩා ත්‍යාගේ භෝග ලැබුණා. ඒ වගේම කවුරුන් දලාහම ත්‍යාගත්තා. මේකෙන් සඳහන් වෙන බුදුරජාන් වහන්සේ දේශනා කළ වටන උපදේශයක්. මනුඤ්ඤමේව භාසෙය්‍ය නාමනුඤ්ඤං කුදාචනං මනුඤ්ඤම් භාසමානස්ස ගරුම් භාරං උදද්දරේ ධරංචනං අලබ්ධේසී තේන චත්ත මනු වහූ. මේ බුද්ධ වචනය. යමෙකුට කතා කරනකොට මනාප වචනම ප්‍රිය වචනම කතා කළ යුතුයි. අමනාප වචන අප්‍රිය වචන කතා නොකළ යුතුයි.
මනාප ප්‍රේමචන සතා කිරීම නිසා මහා ගාම්භීර බරක් අදන්ත සමත් වුණා නන්දි විශාල ඍෂභ රාජයා. ඒ වගේම ධනයක් ලබා දුන්නා. මෙන්න මේ වගේ තමයි gedara dore කතා කරනකොට උනත් හිතමිතුරන්ව උනත් විලඳ සැලකුණත් රාජකාරී කෙනෙක් උනත් අපි මෛත්‍රියෙන් කතා කරනවා නම් Tamanne පුදුමාකාර සහායක් අනුග්‍රහයක් අනුකම්පාවක් හැමදෙනාගෙන් ලැබෙනවා. ඔය වගේ සෑම කටයුත්තකදීම දැන් අපි සැලක බලමු මේ වගේ පිරිසක් මැද්දට එකතු වෙනවානේ. තමාරියේ තමන්ගේ දෙමෝපියන් වගේ වැඩි හිටින්න පුළුවන්. වැඩි සහෝදරයන් වගේ ඉන්න පුළුවන්. එහෙම අවස්ථාවල අපේ බෞද්ධ සිලිත් කියනවා. වැඩි හිටියන්ට මුල් තැන දීම. ඒක බොහෝම වැදගත් සාර ධර්මයක්. පුරුදාපචනය කියන්නේ වැඩි හිටියන්ට මුල් තැන දෙනවා, වැඩි හිටියන්ට ආචාර සමාචාර කරනවා. දැන් අපේ බෞද්ධ චාරිත්‍රය කියන ඈත අතීතයේ පටන් වැඩි හිටියෙක් දැක්කාම අංජලී කර්මී කරනවා. දැන් කාලේ වාසින් විදේශ රටවල මේ සිරිත් අනුගමනය වීමෙන් වෙනස් වෙලා තියෙනවා. අංජලී කර්මී කියන්නේ දෝත එක්කාසු කළ තමන්ගේ පපුවට තියලා ගෞරව කරනවා. මේක ඉතා වැදගත් බෞද්ධ සංස්කාර ධර්මයක්. ඊළඟට තමන්ට වඩා වැඩිහිටියෙක් නම් දෙමව්පියෝගේ කෙනෙක් නම් පාමුල වඳිනවා. මේක බොහොම සාරවත් ධර්ම දෙයක්. පසුගිය කාලේ මට කිව්වා අපේ සුමන කරුණාරත්න මහත්මයා සිද්ධිය. ඒ මහත්මයාත් එක්ක එකතුගෙන තියෙනවා ආනන්ද විද්‍යාලයේහි බුරුම රටේ හිටිය අගමිසුරු බාටපත් වූ චාන් තුන් කියන මහත්මයා. ඒ මහත්මයා දෙදම ඉගෙන දෙත්තොල ඉගෙනගෙන තියෙන්නේ ඒ කාලේ විදුහල්පතිවර වෙන මේ කුලරත්න මහත්මයා ළඟ. ඉතින් මේ චාන් තුන් මහත්මයා ලංකාවට ඇවිල්ලා සුමන කරුණාරත්න මහත්මයාට ගිහින් තියෙන තමන්ගේ ගුරුවරයා සම්මුඛ වෙන්න දකින්න. යා මොකද භික්ෂුන් වහන්සේ කෙනෙකුට පාල්ලා වඳිනා වගේ මේ ඒ රටේම අගමිසුරුතුමා තමන්ගේ ගුරුවරයාගේ දෙපාල්ලා වැඳා සුමන කරුණාරත්න මහත්මයාට කඳුළුවා වගේ. අනේ මේ තරම් බෞද්ධ චාරිත්‍ර නියමයක් අනුගමනය කරන්න කියලා බලන්න එතකොට ඒ ගුරුවරයාට කොච්චර හදසන්තානේ මෛත්‍රියක් ඇති වෙන්නේ නැද්ද? අන් මේ වගේ තමයි එතර සාධිකීය කෙනෙක් නැත්නම් මුළු රටක මගමිනිසුරු කෙනෙක් තමන්ගේ ගුරුවරයාට වඳින හැටි කොච්චර ආදර්ශමත් වුණාද? මෙන්න මේ වාගේ සාර ධර්ම තමයි එදිනෙදා අපට අවශ්‍ය වන්නේ. ඒ වගේම අපට යම් යම් අලාභ ඇති වුණොත් ඒ අලාභයේදී කම්පා නොවෙන්න අපේ පුරුදු වීමත් සාර ධර්මයක්. මේ අලාභය කියන එක කාකා සාධාරණ දෙයක්. ඒ කම්පා වෙන දෙයක් නෙමෙයි. ඒක අනිත්‍යයි. අලාභයක් අනිත්‍යයි. ලාභයක් ලැබුණත් එමය ඒකත් අනිත්‍යයි. යසස ආවත් ඒකත් අනිත්‍යයි. අයසස ආවත් ඒකත් අනිත්‍යයි. ඒ වගේම සැපක් දුකක් ආවත් ඒව අනිත්‍යයි. ඒ කියන්නේ ඇලෙන්න, ගැදෙන්න, ගැටෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ කියන එක නුවණින් සලකා ගන්නකොට හැම විටම නිසල සිතකින්, නිසල කයකින්, නිසල වචනයකින් දවස සැපසේ ගුවන්න පුළුවන්. මෙන්න මේ අනුව සලක බැලීමේදී අපේ කාර් ධර්ම රාශියක් අපට දැනගෙන ගන්න තියෙනවා. ඒවත් එකින් එක මේ ගරු කටයුතු ස්වාමීන් වහන්සේලාගෙන් අසබා බලාගෙන ඒවා අනුගමනය කරමින් අපේ ජීවිතේ සාරවත් ජීවිත, ධර්ම ජීවිත, පාරමී ජීවිත, පුණ්‍ය ජීවිත බවට පමුණවා ගන්න, බෝධිසත්ව ජීවිත බවට පමුණවා ගන්න අපි අධිෂ්ඨාන සබා ගන්නට වටිනවා. ඉතින් අද මේ දේශනාව අපි කෙටියෙන් පවත්වන්නේ පින්තුම් බොහෝ වෙහෙස මාසලයේදී යදීම වාඩි වෙලා වෙහෙස ඇති. එනිසා අපි කැටි කරන්න බලාපොරොත්තු වුනේ මේ සරුවඥන් වහන්සේ දේශනා කළ අපමාද පදයේ ගැන කෙටියෙන් හඳුන්වන්නටයි. විශේෂයෙන් අපේ ශාන්ති නායකයන් වහන්සේ දීර්ඝ කාලයක් තිස්සේ මේ සාර ධර්ම වශයෙන් අප්‍රමාද ප්‍රතිපදාව අනුගමනය කරමුනුයි බෝධිසම්භාවර පිරිවි. දැන් අර බුදුබව පතන්නත් ඉස්සර වෙලා මා සුපෝෂක කුමාර කාලයේදී මොනතරම් මෞපියන්ද සැලකුවාද කියන එක අපේ බෞද්ධ ඉතිහාසයේ අට කතාවල සඳහන් වෙනවා. ඒක තමයි පළවෙනි මනෝප්‍රණිදාන අවස්ථාව. අන් මේ වාගේ සාර ධර්ම අපේ ජීවිතය තුළ පවත්නවා නම් බොහොම පුණ්‍යවන්ත ජීවිත බවට පත් වෙනවා. අපේ ලංකාවේ හිටියන්නේ අටවෙනි අග්‍රබෝධි නම් රජ කෙනෙක්. තමන්ගේ මෑණියන් ජීවත් හිටියායකට රජ වෙන කාලේ. පියාණන් ජීවත් වූ බව හැඳින්නේ නැහැ. එතකොට මේ මෞතුමිය ගැන මොනතරම් සැලකිල්ලක් මේ රජුරෝ කළා. දුදේ පාන්දරම මේ රටක් කරන ඔතුන්න පරදින ඉසැති මෙතුම තමන්ගේ කටයුතු වලට පළමුවෙන් තමන් කැඳවීම ගන්න ඉස්සර වෙලා මෙනවා මෑණියන් වහන්සේ වැඩ ඉන්න කාමරයට. මෑණියන් බලාගෙන සේවතුන් ඉන්නවා, සේවිකාවන් ඉන්නවා. ඒ අතරේ මෙතුමාම මෑණියන්ගේ මූණ දෝහණය කරනවා. මෑණියන්ගේ ඇඳුම් මාරු කරවලා දෙනවා. මෑණියන් දාගත් ආසනේ පිරිසිදු කර දෙනවා. මෑණියන්ගේ කැඳවලු කවනවා පොරුවා.
ඒවා කවලා කවලා අන්තිමේදී ඒ මෑණියන්ගේ ඉතුරු පාඩු දෙක ඉසේවක් කරගන්නවලු ආදරේ. ඒ මදිවට මෑණියන්ගේ පතුල් මත නලල සබා තෙවිතක් වැඳලා ඇඳවතේ ප්‍රදක්ෂිනා කරනවලු චෛත්‍යයක් ප්‍රදක්ෂිනා කරනවා වගේ. මේ වාගේ තමයි මෑණියන් උදෙත් දවාලෙත් හැන්දෑවෙත් සැලකුවේ. කොච්චර සේවකයන් හිටියා සේවිකාවන් හිටියා ඒ අත්තන්න වඩා පුදුම ගෞරවයකින් මේ රජතුමා මෑණියන් උපස්ථාන කළ බව අපේ මහවංශ ඉතිහාස පොතේ සඳහන් තියෙනවා. එතකොට මේවා කවුද පුරුදු කෙරෙව්වේ? කවුරුත් නෙමෙයි ලෝකාග්‍ර වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේ. බෝධිසත්ව කාලෙදි මේවා පුරුදු කරගෙන ඇවිල්ලයි ලොවට විදහාපා දේශනා කෙළේ. ඉතින් ඒ අනුව දීර්ඝ කාලයක් තිස්සේ ඒ බෞද්ධ සාර ධර්මයන් අනුගමනය කරමින් සමත්‍රිංසත් පාරමී පුරාගෙන ආවා. දේශාන්තරාජ් භාවිගෙන බලන්න කටක් රාජ්‍ය කරන රජ කෙනෙක් වෙලා පිය රජුරන් දවණෙතලා වංශගිරියටත් ගියානේ. යන්ත ඉස්සර දවසේ මෑණියන්ගේ පතුල් ගැඳලා පියාණන්ගේ පතුල් ගැඳලා හිත සැනසෙව්වානේ. මෑණියන් කනගාටු වෙන්න එපා, පියාණන් කනගාටු වෙන්න එපා, නගර වැසියන් දිහට හදන්නතේ මම මේ යන්නේ, මගෙන් වරදක් වුණා නම් නගර වැසියෝ සමාවෙත්වා, මගේ මව්පියන් දීර්ඝාස වෙත්තා. ඔය විදිහට හිතේ මේ වචන පාවිච්චි කරමින් තමයි එතුමා වංශගිරියට ගියේ. අන්තිමේ ආත්මාශයක් එම වංශගිරියේ තවුස්දන් පුරලා අන්තිමට දරුවන් දන් දෙල දෙවියන් දන් දෙල මාස එකමාරකින් ආවනේ හේමරාජ්‍යයන් අතුළු පිරිස ආරම නගරවැසියෝ ආරාධනා කළා නගරයට වඩින්න කියලා. බාරගත්තේ නැහැ. දසෝ පියාණන් වහන්සේ කිව්වා දරුව මම දැන් වයසයි, ඔබ රාජහිමි රාජකුමාරයයි, එනිසා මට අනුකම්පා පිණිස මගේ වචනේ පිළිගෙන නගරයට වඩින්න කිව්වා පියාණන්ගේ පතුල් වැන්දා. ගණලකෝයි හොඳයි මං එන්නම් පියාණන් වහන්සේ. අන්තිමේදී තමන් ගත කළ ආත්මාසයන් තවස්දන් පිළු කුටියට කොච්චර ආචාර කළාද? අචේතනික වස්තුවට ආචාර කළේ තෙවිතක් මේ කුටිය වටේ දොර නඟාගෙන ප්‍රදක්ෂිනා කළා. මට මගේ පාරමී පුරා ගන්න උපකාරෝමී ආවාසයේ මගේ ගෞරව ආචාරයේ වේවා කියන ආචාර කළ තමයි විශ්නාමේ කොට ඔටුනු පෑඳගෙන ආපසු කෙටත් උනේ. මේ වාගේ අචේතනික වස්තු උන පවා ගෞරව කිරීම සාර ධර්මයක්. ඉතින් අන් මේ වාගේ සාර ධර්මයන්ගෙන් පිරුණා වූ බුද්ධ ශාසනයකටයි අපි මේ පිවිශේෂිතින්නේ ඇතුළත් වී සිටින්නේ අනුගමනය කරන්නේ. එනිසා මේ ශාන්තිනායකයන් වහන්සේ එසේ දීර්ඝ කාලයක් මුළුන් දෙහි දවසින් දවස නෙමේ භවයෙන් භවයේ නෙමේ ඒතරම් දීර්ඝ කාලයක් තිස්සේ සමන් වහන්සේ අනුගමනය කළ අප්‍රමාද ප්‍රතිපදාව අනුව සාර ධර්මයන් මුළුන් පමුණුවාගෙන ඇවිල්ලා මාර පරාජයකට ලෞතුරා බුදු වුණා. බුදු වෙනා සමන් වහන්සේ ලබාගත්තේ ශ්‍රේෂ්ඨ ධර්ම අවබෝධය ලොවට දේශනා කරමින් සූවිසි අසංඛ්‍ය 960 ලක්ෂයක් දෙන අමා මහ නිවන් පුර පමුණුවා වදාලා සමන් වහන්සේ කොතෙක් ලෝකානුකම්පාවෙන් වැඩසැලසුවා දිනපතාම සූවිසි කෝටි ලක්ෂ වාරයක්ම රහත් ඵල සමවතර සමෝදිමින් නිවන් සපත් වින්දා. අනාගතයේ බලලා ලෝවැස ජනතාවට හිත සූපිනිස බුද්ධ බලයේ බුද්ධ අධිෂ්ඨාන බලයේ පිහිටවන සුවාසුදාසල් ධර්මස්කන්ධයේ දේශනා කළා. පිරිනිවන් වැඳේ වැඩි ඉඳගෙන අන්දමා හිමියන් වහන්සේට වදාලා යෝකෝ ආනන්දමය ධම්මෝ තේනියෝච දේශිතෝ පඤ්ඤත්තෝ සෝ වූ මම තේන සත්තා ආනන්දය මා විසින් යම් ධර්මයක් දේශන ලදෙන යම් විනයක් කනවන ලදෙන ඒ ධර්මයේ හා විනය තොපසමෙත සාකෘ කෘත්‍ය සිද්ධ කරනවා කියලා කවරක් දුන්නා. මේ දින ලෝවට වැඩසැසු ශාන්තිනායකයන් වහන්සේ ආයුෂාගේ කෙළවර දැල්ලෝ පහනක් නිවෙන්නාසේ අර ස්කන්ධ පරිනිර්වාණය නිවන් පුර වැඩියා. රහතන් වහන්සේලා පිරිනිවන් වුණා. ආර්යයන් වහන්සේලා සුගතිගාමි වුණා. සසු ජනතාව ශෝකයේ කර්මාරෝපෝ පරිලෝ ගියා. රජේ විහාරස්ථාන රාජධානි වල පොකුණු මාලිගා ආදී සියල්ල නැස්සවශේෂ වුණා. මේ වාගේ ඉරහඳ තාරකා මහා පෘථිවි මහා මේරු පර්වත මහා සාගර වැනි විශාල වස්තු අපේ දෑතර ලක්වන ජීවක දනවාදී දෙකලන් යාන වාහන එළ මුදල් අඳුන් කරන ආදී නිසා සියලුම පාරිභෝගික වස්තු එවැගේම කෑමෙන් බීමෙන් ඇඳුමින් පැනඳුමින් බතෙන් බුලතෙන් බෙහෙතෙන් හේතෙන් කණි අරණය කරන අපේ ආස්භාව සියල්ල මතුමත්යේ ලැබිය හැකි දී මානුෂ ආදී සැප සම්ප්‍රස් සියල්ල අවියකේ පතම් භවාග්‍රේ දක්වාද අනන්ත ලෝක ධාතු තුලද පවත්නා හිත ඇති හේතනදී සෑම සාස්කාර ධර්මත් ඇතුව නැතුව යනවා අනිත්‍යයි ඇතිවෙන් නැතිවෙන් දෙකේ නිරතුරු තෙලෙනවා දුකයි කැමති කැමතිසේ නොපවතී යනවා අනාත්මයි
ත්‍රිලක්ෂණයට යටත් සියලු සංස්කාර දුක්ඛ සත්‍යයි, දුකට හේතුන තෘෂ්ණාව සමුදය සත්‍යයි, ඒ දෙකම නැති සාන්ත නිවන නිරෝධ සත්‍යයි, නිවනට යා හැකි ආර්ය අෂ්ටාංගික මාර්ගයේ මාර්ග සත්‍යයි, අනන්ත අපරිමාණ බුදුපසේ බුදුමහරහතුන් වහන්සේලා දීර්ඝ කාලයක් සරු දාන ආදී පාරමිතා අනුභව බලයෙන් මෙන්න චතුරාර්ය සත්‍ය අවබෝධ කරගෙන අජරාමර සාන්ත නිවන් වැඩියා. සතර දුක් තරණය කළ කෙලෙස් නිමන නිවා සාන්ත නිවනින් සැනසී වදාළ බුදුපසේ බුදුමහරහතුන් වහන්සේලාට සිතින් කයින් වචනින් සමකල්ලේ ගෞරවාචාර උත්තමාංග නමස්කාරයේ වේවා. රාගයෙන් අප ජීවිතේ පුරා කරන සෑම කුසලයක්ම අපට පාරමී බාටපත් වේවා. පැතු බෝධියෙන් චතුරාර්ය සත්‍ය ධර්මයේ සුවසේ ආબોධ වේවා කියා අපි ප්‍රාර්ථනා සබා ගන්න. ඒක පීත ධර්ම ශ්‍රවණය කිරීමෙන් ਸਰව අප්‍රකාරයෙන් සිදු කරගත් කුසල් බෙලින් සෑම දෙනාගේ සම්‍යක් ප්‍රාර්ථනා මුදුන්පත් වේ දෙලොව ජයගෙන පැතු බෝධියෙන් අග්‍ර අමා මහ නිවන් සෝපිනිස හේතු වාසනා වේවා කියා ප්‍රාර්ථනා සබා ගන්න. අභිවාදන සීලිස්ස නිච්ඡං වන්දා පචායින චත්තාරෝ ධම්මා වන්දන්ති ආයුවන් සුඛං බලං ආයුරෝග්‍ය සම්පති සග්ග සම්පති මේවච අතෝ නිබ්බාන සම්පති මිනාතේ සමිජ්ජතු. ධර්මානුශාසනා පැවැත්වූ අද දේශකයන්න් වහන්සේ අම්බලංගොඩ ගල්දුව ගුණවර්ධන යෝගාශ්‍රම වාසී පූජ්‍යපාද නා වූ යනේ අරිය ධම්ම ස්වාමීන් වහන්සේ.